නම් තියෙන්නේ වෙල්ඩින් වැඩක් නේද චාමික? මොකද්ද? අද නම් තියෙන්නේ වෙල්ඩින් වැඩක් නේද? වෙල්ඩින් වැඩක්, ගාඩ් එකක් ගන්න තියෙන්නේ. ගාඩ් එකක් ගහන්න තියෙන තැන නම් ටිකක් බලාගෙන පෙන්නන්න අමාරුයි, ඒ වුණාට පෙන්නමු නේද කොහොම හරි. එන්න මේ ධනුෂ්ක ඉන්නව පේනවා. අන්න ඒ හරි එතන තමයි තියෙන්නේ කෑල්ලක් ගහන ප්ලේට් දෙකක් ගහන්න තියෙනවා දෙපැත්තෙන්. මේ දැල ඇතුලේ තමයි වැඩේ ජොබ් එක තියෙන්නේ. ධනුෂ්කත් ඉන්නවා, චාමිකත් ඉන්නවා, සුමිත් අයියාත් ඉන්නවා එළියේ. ඔව් කවුද මේ? ක්‍රේසර් දෙකට ගල් කුඩු වැටෙනවද? මේ කුරුසෙට නේද? ක්‍රේසර් දෙකයි කුරුසෙයි ගල් වැටිලා ගෙවෙනවා. ගෙවෙන නිසා තමයි මේ ගාඩ් එක ගහන්නේ. කලින් තිබුණේ ඒ කඩන් වැටුණා. කඩන් වැටිච්ච එකට තමයි අපි මේ ගාඩ් එක අලුතෙන් ගහන්න හදන්නේ. අද තියෙන්නේ ඉතින් කොඳුන කඩාගෙන නැමීගෙන 3ට 4ට නැමීගෙන වැඩ කරන ජොබ් එකක් තියෙන්නේ. මොකද්ද? බලමු අපි ප්ලේට් එකත් මොකද්ද වාහනේ? උස්ස ගන්න ඕන ටිකක් බරයි. බාගේ ප්ලේට් චමිය තියෙන්නේ. ඔයා මේක වෙලා නූල් දෙකමාර. නූල් දෙකමාර ප්ලේට් දෙකක් ගහන්න තියෙන්නේ. අඩි 5ක් විතර තියෙනවනේ. බලමු මං බලලා යමු ඉතින් මම කවුරු එවන්නම් පොඩ්ඩක් ඉතින් කඩලා බලලා බලලා යන්නේ කියලා.